Python bitwise operators. අපි බලමු bitwise operators මොනවාද Python වල තියෙන්නේ ඒවෙන් සිද්ධ වෙන operations මොනවාද කියලා. හරි මම අලුත් Python file එකක් ගන්නම්. දැන් අපි කතා කරන්න යන operators ගත්තොත් එහෙම bitwise and operator එක, bitwise or operator එක, pipe sign එක, ඊළඟට bitwise XOR operator එක. XOR operator එක මෙන්න මේ විදිහට තියෙන අර power එක සාමාන්‍ය පෙන්නන විදිහ. ඊළඟට bitwise right shift operator, bitwise left shift operator and bitwise complement operator. Okay. අපි දැන් බලමු මේ operators ටික වැඩ කරන විදිය. එතකොට මම මේ ටික කමෙන්ට් කරලා තියන්නම්. ඔන්න ඔය operators තමයි අපි එකින් එක කතා කරන්න යන්නේ. දැන් උදාහරණයක් විදියට මම print statement එකක print කරන්නම්. 5 n ampersand sign එක 1 bitwise n operator එක දැන්. දැන් එතකොට මේකේ මේ operation එක apply වෙන්නේ bit by bit. උදාහරණයක් විදිහට දැන් 5 කියන එක කොහොමද binary වලින් තියෙන්නේ මෙහෙම. 1 කියන එක binary වලින් තියෙන්නේ ඔන්න ඔය විදිහට. එතකොට මේ දෙකට AND operation එකක් දැම්මොත් bit by bit. උදාහරණයක් විදිහට 1 AND උනොත් 1. 0.0 AND උනොත් 0. 1.0 AND උනොත් 0. එතකොට මේකේ final answer එක එන්නේ 0.0. sorry 0.01 කියලා. හරි 1 0.0 මොකද AND operation එකේදී AND gate එකේදී දෙකම 1 වෙන්න ඕන 1 වෙන්න. මෙතන විතරයි එතකොට 1 වෙන්නේ. එතකොට මේකේ answer එක එන්නේ මොකද්ද 1 කියලා. එතකොට ඔන්න AND operation එක. එතකොට අපි මේක run කරලා බලුවොත් එහෙම නැකන් 1 කියලා එන්නේ. එතකොට මේකටම OR operation එකක් දැම්මොත් එහෙම මෙන්න මේ විදිහට bitwise OR operation එක. එතකොට මොකද්ද වෙන්නේ? අර numbers දෙකම OR operation එකක් වෙනවා. OR වුණොත් එහෙම මේකත් 1, මේක 0, මේක 1. දෙකෙන් එකක් හරි 1 නම් 1. එතකොට මේකයි 1 and 1 කරාම 1 0 0 0 1 and 0 කියන්නේ 1. එහෙනම් මේකෙදි මොකක්ද answer එක එන්නේ 5 කියලා. final answer එක එන්නේ 5 කියලා. එතකොට මම මේක run කරොත් එහෙම නැත්නම් 5 කියලා එන්නේ. ඊළඟට 5 XOR. මේ XOR operation එක 1 කියන්නේ. එතකොට මෙතන XOR operation එකක් කරොත් 1 1 වුණොත් එහෙම බිඳුවයි. 0.0 1 0.1. ඒ කියන්නේ final answer එක එන්නේ මොකද්ද මේ 4. XOR operation එකකින් එන්නේ 4. එතකොට bitwise operators apply වෙන්නේ bits වලට. Okay. Then bitwise shift operators. හිතන්න මේ numbers තියෙන්නේ 8 bits වලින් කියලා. 8 bits වලින් නම් තියෙන්නේ උදාහරණයක් විදිහට 5 කියන අංකය ගත්තොත් මම කියනවා 5 right shift by 1. 5 right shift by 1. එතකොට 5 කියන එක 8 bits වලින් තියෙනවා නම් තියෙන්නේ අන්න ඔහොම. පළවෙනි එක sign bit එක කියලා හිතන්න. එතකොට මෙන්න මේ විදිහට තමයි 5 කියන එක තියෙනවා. මම 8 bits උදාහරණයක් විදිහට ගත්තේ. මේකෙන් මොකද්ද කරන්නේ? දකුණු අත පැත්තට එකක් තල්ලු කරන්න කියලා කියනවා. ඒ කියන්නේ මෙන්න මේ 5 කියන value එක 5 කියන එක binary වලින් කොහොම තියෙන්නේ? ඕක දකුණු අත පැත්තට එකක් තල්ලු කරොත් ඔන්න ඔහොම නෙවෙන්නේ. මේ එක එතකොට එළියට වැටෙනවා. ඔය එක එළියට වැටෙනවා. ඒක එළියට වැටුණයින් පස්සේ මෙතන ඉස්සරහින් එන්නේ කලින් තිබ්බේ බිංදු හින්න බිංදු. එතකොට ධන ඍණ මාරු වෙන්නේ නැහැ. sign bit එක ධන නම් තිබ්බේ ධනම තමයි එන්නේ. දැන් මොකද්ද වෙලා තියෙන්නේ final answer එක 2. ඒ කියන්නේ 5 right shift by 1 කියන්නේ 2 plus 2. මේක කමෙන්ට් කරලා ඉන්න ඕන. නැත්නම් 5 right shift by 1 කියන්නේ 2. එතකොට උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම 5 right shift by 2 කිව්වොත් එහෙම මොකද්ද වෙන්නේ? එතකොට මේ දෙකම හැලෙනවා. එතකොට ඉස්සරහින් එන්නේ බිංදු දෙකක්. එතකොට final answer එක 1යි. Okay, final answer එක 1යි. දැක්කද? එතකොට
-5 තිබ්බොත් එහෙම දැන් -5 තියෙන්නේ කොහොමද 2's complement වලින් Python 2's complement වැඩ කරන්නේ. එතකොට -5 කියන්නේ අපි 4 වල complement එක ගත්තා නම් හරි. එතකොට 4 කියන්නේ ඔහොම 4 වල complement එක කියන්නේ නම් 0 1 1 ඉස්සරහට මම 1s පහක් දාගෙන. ඕකේ. ඔන්න -5 තියෙන විදිය. ඕක right shift by එකක් අපි ඉස්සෙල්ලා දාලා 1. එතකොට මොකක්ද වෙන්නේ? මේ එක තමයි හැලෙන්නේ. මේක එකක් මෙහාට තල්ලු වෙලා මේ එක හැලෙනවා. ඉස්සරහින් එන්නේ 1. දැන් ඉස්සරහින් එන්නේ 1. මොකද කලින් තිබ්බේ 1 නේ. ඒකින්ද. එතකොට මේ මොකද්ද? මේක අනිත් පැත්ත හැරෙව්වම එන්නේ 2යි. එකට එකක් එකතු කරාම 3යි. එහෙනම් -5 right shift by 1 කියන්නේ -3. දැක්කද? -3 output එක. ඕකේ. ඊළඟට අපි බලමු left shift. හිතන්න 5 කියන එකම 5 left shift කරනවා එකකින්. left shift by 1. 5 left shift by 1. එතකොට left shift කරා කියන්නේ මොකද්ද? මෙන්න මේ පැත්තට, ඒ කියන්නේ මේක හැලෙනවා. මේක හැලෙනවා. මෙතනින් එන්නේ හැම වෙලාවෙම බිංදු. එකේව කවදාවත් එන්නේ නැහැ. එතනින් එන්නේ බිංදු. එතකොට left shift කරොත් මොකද වෙන්නේ? වැලියු එක වැඩි වෙනවා 10. දාන්නම් 5 left shift by 1 කියන්නේ 10යි. දැක්කනේ? ඔන්න left shift operation එක. ඊළඟට complement operator එක. ඒ කියන්නේ ධන සංඛ්‍යාවක complement එක කියන්නේ ඊට එකක් වැඩි ඍණ සංඛ්‍යාව. ඍණ සංඛ්‍යාවක complement එක කියන්නේ ඊට එකක් අඩු ධන සංඛ්‍යාවක්. උදාහරණයක් විදිහට මම complement 5 කියලා ගැහුවොත් එහෙම ඒ කියන්නේ -6. -6. එහෙනම් complement -20 කියන්නේ කීයද? +19. මේ 2's complement. ඉතින් මේවා අපි chapter 2 3 වලදී කතා කරලා තියෙනවා number systems වලදී කොහොමද 2's complement ගන්න කියලා. අන්න ඒක තමයි complement operator එක. ඔන්න Python bitwise operators ටික.